සක්වල ජොලි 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 සක්වල අනේ සක්වල ජොලි ජොලි සක්වල ජොලි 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 ජොලි. වඩා මා ආදරේ, ප්‍රේමය මාගේ ආහාරයයි, ප්‍රේමය මාගේ ආහාරයයි. බුදු අම්මෝ, මෙන්න යකෙක් මාව බේරගනියෝ බුදු අම්මෝ. ඔහොම හිටෝ පරය. තෝ මම අද පරසක්වල ගසන්නෙමි. බුදු සන්තානම් මෑණියනේ, මෙහෙ කොහේ තිබිච්ච මරාලයක්ද මට කඩාපාත මොන බොරුවක් කළාද මේ යකාට? ඔය හිටෝ පරයා. මේ කොහේ නෑ ටිකිච්චෙන්ද මේ? ආ උඹ දැන්ද මචං ආවේ? මෙච්චර වෙලා මොකක් කරාද දැන්? මං කොච්චර වෙලාද කියහක්ක මෙතෙන්ට වෙලා බලන් ඉඳලා පැයක් විතර වෙනවා. උඹලත් එක්ක වැඩක් කරන්න ගියාම නම් අනේ මන්දා මොනවා කරවද? කාර් ගැලුවද මෙච්චර වෙලා? මං ටිකක් පරක්කු වුණා තමයි මචං. මොකෝ මේ කටහඬ? බුදු අම්මෝ බේරගනියෝ, මෙන්න එකෙක් ඇවිල්ලා අනේ බේරගනියෝ බේරගනියෝ අයියෝ අනේ මං ඉවරයි අනේ ඉතිපිසෝ අරන් අයියෝ ඒකත් මතක නෑ අනේ බේරගන්න කවුද නැත්තේ අයියෝ අනේ මාව බේරගන්න අප්පා අනේ බුදු යකා මම මේ මාව අතාරින්න අනේ අම්මා ගෙදර බලාගෙන ඇත්තේ තියෙනකන් අනේ මාව අතාරින්න මාව මේ බුදු මා මං ගමේ නයිසක් කොල්ලෙක් අප්පා අනේ මාව අතාරින්න යකා මං ගැන යකා මාව අනේ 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 යකා මාව මං ගැන යකා මාව යනවා නේද? අනේ අනේ උඹට සිස්සත් නෑද මේ පාර? අනේ ඔව් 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 යකා මාමේ අනේ ඔව්. එතකොට උඹ පාඩම් එහෙම කරනවද? ඔව් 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 නෑ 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 ඔව්. ඔව් නෑ නෑ. මොකද උඹ ගොත ගහන්නේ? යකා මාමේ කියාපිය. මාව විහිළුවකට ගත්තද උඹ? යකා හිටෝ පරයා. මං අද උඹ කියලා තමයි නතර වෙන්නේ හරිද? උඹ පාඩම් කරන්නේ නෑ වගේ මට තේරෙන්නේ. සිස්සත්තට තව සතියයි තියෙන්නේ. පාඩම් කරලා නෑ නේද උඹ? උඹ හිටෝ පරයා. අද ඉඳන් සිස්සත් ඉන්න හැම ළමයිම පාඩම් කරන්න ඕන. නැත්තම් මං ඇවිල්ලා උඹලා කුදලගෙන යන්නේ. තෝ දන්නවද? තෝ දන්නවද ලෝකේ උසම කන්ද මොකද්ද කියලා? ඒ එවරස්ට්. එවරස්ට් නෙවෙයි බොලා, එවරස්ට් එවරස්ට්. උන් දන්නවා නේද බලාගෙන යනකොට හුණු විජ්ජා වගේ හිටියට. මාත් ඒ හින්දා තමයි ආවේ බොලා. ලංකාවේ දිගම ගඟ දන්නවද තෝ? මහවැලි ගඟ. මොකද තෝ දඟලන්නේ? ඒකත් හරි තමයි. දැන් තෝ කියාපිය සමනලයාගේ ගෑනු සතාගේ නම. කියාපිය කියාපිය බොලා. තටමන් නැතුව කියාපිය බොලා. ස ස ස ස ස ස සමනලි. සමනලි සමනලි කියන්නේ මං බඳින් ඉන්න ගෑනු ළමයාගේ නම නේ බොල. ඈ? විනාසයි විනාසයි අයියෝ. උඹ හොඳට පාඩම් කරන්න ඕනේ. මං දැන් යන්න ඕන මගේ කෑල්ල බලන්න සමනලි බලන්න. ඈ උඹ හොඳට මතක තියාගනින් පාඩම් කරන්න ඕන සිස්සත්තේ ළඟ ඉන්නේ හරිද? දැන් දැන් මං උඹ බේරලා යවනවා. උඹ හොඳට උත්තර දුන්නනේ. ඒ නිසා ඈ උඹ දැන් ගෙදර ගිහින් පාඩම් කරපන් හොඳට. සිස්සත්තේ ළඟ නිසා හරිද? අම්මා කියන දේ අහන්න ඕන. වැඩිහිටියෝ කියන දේ අහන්න ඕන ඈ. දැන් උඹ පලයන් ගෙදර. මං එනකල් සමනලි බලාගෙන ඉන්න ඇති මං යනවා. ආ. කෝ බොලේ යකෝ තුකේ කලිසම. අම්මට අවුලු. කලිසම නැතුවනි මං ඇවිල්ලා තියෙන්නේ ඈ. හොඳ වෙලාවට මතක් කරේ. තව පොඩ්ඩෙන් මං සමනලි බලන්න යන්නේ නිකන් කලිසම නැතුව ඈ. ජොකා විතරයි ඇඳගෙන ඇවිල්ලා තියෙන්නේ ඈ. ආ දැන් මං යනවා ගෙදර කලිසම දාගෙනම යනවා සමනලි බලන්න..